අයුබෝවන් මම අද පානි පුරි හදන්නයි යන්නේ. මේක ඉන්දියානු කෑම වර්ගයක්. පහසුවෙන් හදාගන්න පුළුවන් නිසා මට හිතුණා ඔයාලටත් පෙන්නන්න. එහෙනම් අපි බලමු පානි පුරි හදාගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. රුලන් කෝප්ප එකයි, පාන් පිටි කෝප්ප කාලයි, ලුණු කුඩු තේ හැඳි භාගයක් සහ මද උණුසුම් වතුර කෝප්ප භාගයක් අරන් තියෙනවා. අපි දැන් රුලන්, පාන් පිටි සහ ලුණු කුඩු මේ වගේ භාජනයකට දාගෙන මේක ටිකක් මිශ්‍ර කරගමු. දැන් මද උණුසුම් වතුර ටික ටික එකතු කරලා අපි මේක ඩෝ එකක් හදා ගන්න ඕනේ. මේක පිටි අනනවා වගේ ගොඩක් වෙලා අනන්න අවශ්‍ය නැහැ. වැඩිපුර රුලන් එකතු කරලා තියෙන නිසා මේ වගේ ඔක්කොම එකට එකතු වුණාම මේ විදිහට අතින් ටිකක් නීට් කරගන්න. අපි දැන් මේ ඩෝ එක පැය භාගයක් තියන්න ඕනේ. රුලන් වලට ඉක්මනින් වතුර උනා ගන්න නිසා ඩෝ එක වියලෙන එක වලකින්න මතු පිටට තෙල් ටිකක් ගාලා මේ විදිහට තෙත කිචන් ටවල් එකකින් ආවරණය කරලා තියන්න ඕනේ. දැන් පැය භාගයකට පස්සේ මේක තුනී කරගන්න පහසු නිසා මම මේ වගේ කොටස් දෙකකට වෙන් කරගන්නවා. දැන් මං ලෑල්ල එකට පාන් පිටි ටිකක් දාලා ඩෝ එක හොඳින් තුනී කරගන්නවා. රෝලින් පින් එකෙන් මේ විදිහට මේක ගොඩක් සිහින් වෙනකන් තුනී කරගන්න ඕනේ. දැන් මේ වගේ පොඩි රවුම් කපා ගන්න. කිචන් කට එකක් හරි රවුම් කපා ගන්න පුළුවන්. මොන හරි ඔයාලා ළඟ තියෙන උපකරණයක් භාවිතා කරලා මේ වගේ කපා ගන්න. දැන් අපි වැඩි පිටි කොටස් ටික අයින් කරගමු. අපි වෙන් කරගත්ත අනිත් ඩෝ එකත් මේ විදිහටම තමයි කරගන්නේ. සිහින්ව තුනී කරලා රවුම් කපා ගන්න. මේකිනුත් අපිට තව රවුම් ටිකක් හදා ගන්න පුළුවන්. ඔයාලා ළඟ කටර් එකක් නැත්නම් මේ වගේ ගුලියක් හදාගෙන අතින් ටිකක් රෝල් කරලා පොඩි කොටසක් කඩාගෙන බෝලයක් වගේ රවුම් කරගෙන මේ වගේ අල්ල උඩ තියලා තුනී කරගන්න. මේ වගේ මේ විදිහටත් හදාගන්න පුළුවන්. මම දැන් කපාගත්තු රවුම් ටික ඔක්කොම පිඟානකින් තියාගන්නවා. මේ රවුම් වියලුනොත් ඇකිලිලා හැඩය වෙනස් වෙනවා. ඒ නිසා අපි බදිනකන් තෙත කිචන් ටවල් එකකින් වහලා තියන්න ඕනේ. මේ පිටි රවුම් ඝනකමට තිබුණොත් පානි පුරි එක හොඳින් පිම්බිලා එන්නේ නැහැ. ගොඩක්ම තුනී කරගෙන තමයි තෙලට දාන්න ඕනේ. මේ පානි පුරි එක අපිට එකවර කටට දාගන්න පුළුවන් සයිස් එකට තමයි හදන්නේ. සාමාන්‍යයෙන් මේ රවුමක විශ්කම්භය සෙන්ටිමීටර් 5ක් තමයි තියෙන්න ඕනේ. ඉතින් ගෙදර හදනකොට අපිට කැමති සයිස් එකකට හදාගන්න පුළුවන්. මේක අපි ගැඹුරු තෙලේ බැදගන්නේ. තෙල් හොඳින් රත් වුණාම මේ වගේ එක බැගින් තෙලට දාගන්න පුළුවන්. මේ විදිහට හැන්දෙන් ටිකක් තට්ටු කරාම හොඳින් පිම්බිලා එනවා. මේ වගේ දෙපැත්තම බැදුනහම තෙල් බේරලා ඉවත් කරගන්න පුළුවන්. තව විදිහකට කරනවා නම් පිටි රවුම තෙලට දාලා මේ වගේ හැන්දකින් ටිකක් ඉක්මනින් උඩට තෙල් දා ගන්න ඕනේ. එතකොටත් මේ පිටි රවුම් හොඳින් පිම්බිලා එනවා. මේ විදිහටත් ගොඩක් පහසුයි. අපිට ඉක්මනින්ම බැද ගන්න පුළුවන්. එක පැත්තක් ලා දුමුරු පැහැයට බැදුනහම අනිත් පැත්ත හරවලා ඒ වගේම බැද ගන්න. ඊට පස්සේ අපිට තෙල් බේරලා ටිෂු එකක් උඩට දාගන්න පුළුවන්. ඒ විදිහට අපි අනිත් ඒවත් ඔක්කොම බැදගමු.
මේ තියෙන්නේ අපි මේ විදිහට බැදගත්තු පානිපුරි ටික. මේ වගේ ක්‍රිස්පි විදිහට තියෙන්න ඕනේ. අපිට කැමති දෙයක් ඇතුළට පුරවලා කෑමට ගන්න පුළුවන්. මං අල තම්බලා පේස්ට් එකක් හදාගෙන තියෙනවා. ඒකෙන් මේ විදිහට ටිකක් දාලා මේක චිකන් මසාලා එකක්. මං ඒකෙනුත් ග්‍රේවි ටිකක් දාගන්නවා. ඉතින් ඔයාලටත් චිකන් කරි එකක් හරි කැමති දෙයක් මේකට දාගන්න පුළුවන්. මේක ඉන්දියානු රෙසිපි එකක්නේ. ඉතින් එයාලා නම් විවිධ මසාලා වර්ග සහ චට්නි වර්ග එක තමයි මේ පානිපුරි එක කෑමට ගන්නෙ. මේ වගේ සිදුරු කරලා අල පේස්ට් එකට කැමති නම් අපිට මේ වගේ එක විතරක් පුරව ගන්න පුළුවන්. ඉතින් පොඩි දරුවන්ට වගේ දෙනවා නම් ඒගොල්ලෝ ආස විදිහට මේ වගේ චොක්ලට් ක්‍රීම් ටිකක් දාලා දෙන්න පුළුවන්. මේ දවස්වල හැමෝම නිවෙස්වල ඉන්න නිසා මේ වගේ විවිධ රසවත් කෑම වර්ග පහසුවෙන්ම හදලා ඔයාලටත් රස විඳින්න පුළුවන්. එහෙනම් අපි ආයෙත් ඉක්මනින්ම හමු වෙමු. මං ගිහින් එන්නම්.